හෙලෝ හායි අද අපිට ඕපනින් එකකට ඉන්වයිට් කරලා තිබ්බා. උදේ වරුවේ තමයි ඒක තියෙනවා කියලා කිව්වේ. හැබැයි අපිට උදේ වරුවේ යන්න උනේ නැහැ. ඒ හින්දා අද හවස යනවා කියලා හිතුවා. හවස කියන්නේ දැන් වෙලාව 7:00මාරයි. 7:00මාරයි දැන් යන්න කියලා හදන්නේ මේ. ගිහින් ඉතුරු අප්ඩේට්ස් ටික දෙන්න. මං හිතනවා පොඩි පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගන්න පුළුවන් වෙයි කියලා. ඔයාලටත් ඒක ප්‍රයෝජනවත් වෙයි. බලමු ගිහින් බලමු. මෙච්චර කල් වැදගැම්මකට නැති වීඩියෝස් ගෙනාපු වෙලේ ඉඳලා ඉඳලා දාන ව්ලොග් එකකවත් ඔයාලට වැඩකට ඇති දෙයක් දාන්න ඕනේ කියලා හිතපු මම අද ගියා ඔයගොල්ලන්ටත් එක්ක වැඩකට ඇති දෙයක් හොයාගන්න. ගියායින් පස්සේ අපිට ඔන්න ඔය විදිහට ආගන්තුක සත්කාරත් ලැබුණා. ඊට පස්සේ ඔය තියෙන්නේ ඒගොල්ලන්ගේ තිබ්බ කෑම ජාති. ඇත්තටම කඩේ වහන්න කිට්ටු කරලා ගියපු හින්දා මට ඔක්කොම ගන්න වුණේ නැහැ. ඔය තියෙන්නේ එතකොට ප්‍රයිස් ලිස්ට් එක. ඔයාලට බලා ගන්න පුළුවන් ඕනනම් වීඩියෝ එක පෝස්ට් කරලා බලා ගන්න. ලස්සන ඉන්ටීරියර් ඩිසයින් එකක් තිබ්බ තැනක්. මේකේ නම තමයි ටේස්ටි කිචන්. මම නම දාන්නම්, ෆෝන් නම්බර් එකක් දාන්නම්. ඒකත් එක්ක ඔයාලට පුළුවන් කලින් ඕඩර් එක දාලාම යන්න. මේක තියෙන්නේ මාලබේ. ඔයත් මාලබේ, කඩුවෙල, කොස්වත්ත අවට ඉන්න කෙනෙක් නම් ඔයාටත් පුළුවන් හොඳ කෑම එකක් සහනදායී මිලකට ගන්න. ඔය තියෙන අපි ගෙනාපු එක. අපි ඕඩර් කරේ චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක් මට මතක විදිහට. ඒකේ හොඳට එළවලු, චිකන්, ඒ වගේම සොසේජ් මේ දේවල් දාලා චිලි පේස්ට් එකක්, ඒ වගේම චිකන් කරි, චිකන් වෙනමත් තිබ්බ ඒ කරි එකෙත් හොඳට හම්බුණා කෑම වේල. ඇත්තටම රසට තිබ්බා. මම රෙකමන්ඩ් කරන තැනක්. ඒ හින්දා ඔයාලත් try කරලා බලන්න. බයි.